ඔයා දන්නවද මේ ලෝකේ අපි දකින දේවල් වලට වඩා අපි නොදකින දේවල් වල බලය ගොඩක් වැඩි කියලා. ඇයි සමහරුන්ට විතරක් ඕනෑම දෙයක් හිතන පමාවෙන්ම ලැබෙන්නේ? ඇයි සමහරුන්ට එහෙම වෙන්නේ නැත්තේ? සල්ලි, ආදරය, යාන වාහන මේ හැම දේම තමන්ගේ ජීවිතයට ගෙන්න ගන්න පුළුවන් රහසක් විශ්වය තුල සැඟවිලා තියෙනවා. අද මම ඔයාට කියලා දෙන්නේ ඔයාගේ මනස සහ විශ්වයේ ශක්තිය එකට එකතු කරලා ඔයා කැමතිම දේ ඔයා සොයාගෙන එන්න සලස්වන සරල පියවර තුනක් ගැන. මේක මැජික් එකක් නෙවෙයි. මේක අපේ මනස ක්‍රියා කරන සැබෑ විදිහ. වීඩියෝ එකේ අන්තිම වෙනකම් බැලුවොත් ඔයාටත් අද ඉඳන්ම ඔයාගේ හීන හැබෑ කරගන්න පටන් ගන්න පුළුවන්. පියවර අංක 1. මනස තුල ප්‍රතිඵලය නිර්මාණය කිරීම. පළවෙනි රහස තමයි ඔයාට අවශ්‍ය දේ ගැන පැහැදිලි චිත්‍රයක් මනසේ මවා ගන්න එක. හැබැයි මේක නිකම්ම හීන දැකීමක් නෙවෙයි. ඔයාට අවශ්‍ය දේ ලැබුණා කියලා හිතලා ඒ සතුට දැන්ම විඳින්න පටන් ගන්න. ඔයාට ඕනි ආදරයක් නම් ඒ කෙනා එක්ක සතුටින් ඉන්න මොහොතක් හිතින් මවා ගන්න. ඔයාට ඕනේ මුදල් නම් ඒ මුදල් ඔයාගේ අතේ තියෙනවා වගේ දැනෙන්න සලස්වන්න. මොකද විශ්වය ප්‍රතිචාර දක්වන්නේ ඔයාගේ වචනවලට වඩා ඔයාගේ හදවතින් පිටවෙන ඒ ශක්තිමත් හැඟීමටයි. පියවර අංක 2, කෘතඥතාවයේ බලය. දෙවෙනි පියවර තමයි ස්තුතිවන්ත වීම. ගොඩක් අය කරන්නේ තමන්ට නැති දේවල් ගැන හිතලා දුක් වෙන එක. ඒත් ඔයාට යමක් ලබා ගන්න ඕනේ නම් ඔයා දැනටමත් ඉන්න තැන ගැන සහ ඔයාට ලැබිලා තියෙන පුංචි පුංචි දේවල් ගැන අවංකවම විශ්වයට ස්තුති කරන්න ඕනේ. සෑම උදෑසනකම අවදි වුණාම මට ලැබුණු මේ ලස්සන දවසට ස්තුතියි කියලා හිතන්න. ඔයා කොච්චර ස්තුති කරනවද විශ්වය ඔයාට තව තවත් දේවල් ලබා දෙන්න සූදානම් වෙනවා. මේක ඔයාගේ ජීවිතයට වාසනාව කැඳවන ප්‍රධානතම දොරටුවයි. පියවර අංක 3, සැකය බැහැර කිරීම. අන්තිම සහ වැදගත්ම දේ තමයි විශ්වාසය. ඔයා විශ්වයෙන් යමක් ඉල්ලුවට පස්සේ ඒක ලැබෙයිද නැත්නම් ලැබෙන්නේ නැති වෙයිද කියලා සැක කරන්න එපා. සැකය කියන්නේ ඔයාගේ ඉල්ලීමට ඔයාම බාධා කරන එකයි. හරියට ඔයා විශ්වාසවන්ත කෙනෙක්ගෙන් උදව්වක් ඉල්ලුවාම ඒක අනිවාර්යයෙන්ම ලැබෙනවා කියලා ඔයා දන්නවා වගේ විශ්වය ගැනත් ඒ නිසල විශ්වාසය තියාගන්න. ඔයා නිදහස් මනසකින් ඉන්නකොට ඔයාට අවශ්‍ය දේ ඔයා සොයාගෙන එන මාවත් විශ්වය විසින්ම විවෘත කරලා දෙනවා. මේ රහස් තුන අද ඉඳන්ම අත්හදා බලන්න. ඔයාගේ ජීවිතේ සිද්ධ වෙන පුදුමාකාර වෙනස්කම් ගැන ඔයාටම පුදුම හිතෙයි. ඔයා විශ්වයෙන් ඉල්ලන පළවෙනි දේ මොකක්ද? ඒ ගැන විශ්ව මාතාවට ස්තුති කරලා පහළින් කමෙන්ට් කරන්න. ඔයාගේ ජීවිතේ දිනන්න උදව් වෙන මේ වගේ තවත් සාර්ථකත්වයේ රහස් දැනගන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම ජය වේවා.